සාත්මේ විචරිතනම් මේ මම දහම් අසා ලොවේ නිසරු බව වටහා ගතිමි නමුත් විවාහ වීමට සිදු වී ඇත විවාහයේ පිළිබඳව දහම් විග්‍රහයක් දේශනා කරන්න කියලා මෙල්ලීමක් කරනවා ඉතින් කරන්න දෙයක් නැහැ මේක හිතා ගන්න ඕනේ මෙහෙම දෙයක් දැන් යම් කිසි ආකාරයකට හරකේ ගෝයන් කණ්ඩ වහිනවා කේතර වහිනවා කේතර බැසල පස්සේ මොකද කරන්නේ කේත අයිතිකාරයෝ ගහනවා අල්ලගෙන මේකට ගාලා ගහලා පන්නනවා මදයා ගෝයන් කණ්ඩ ගියා කියලා ගුටි කාලා වහිනවා යන්තම් පැනලා දුවනවා කේතේ ඉන්නේ නැතු ඊය කාලයක් යනකොට ගුටි අමතක වෙනවා ගොයම් පේනවා හොඳට. ආය හැදිලා තියෙනවා. සරුසාර ගොයා ටික බලා ඉන්න බෑ කන්න නැතුව ඉන්න බෑ. වටපිට බලලා කොහේ හරි පහසු දෙනක් බලන්න හිඟා ගන්නවා කුඹුරට. ගොයා කණ්ඩ බැසර ගොයන්නේ මේ හම්බෙන්නේ අයිතිකාරයා දන්නේ නැහැ බලා ඉඳලා දෙනවා වැඩි. මෝ ආයිත් පන්නා කියලා හොඳට ගහනවා. විනිදර වඩා ගුටි කාලා පැනලා දුවනවා. මතක තියෙනකන් එන්නේ නැහැ කුඹරට. ඔහොම ඉඳලා ආයිසරයක් එනවා. බයිනවා කුඹරට. ගොයන් කන්න. මෝ අදත් ආවද? හරියන්නේ නැහැ මේකට වරෙල්ලා කියලා කොටු කරලා අල්ලා ගන්නවා. අල්ලාගෙන හොඳට තලනවා. බැඳගෙනම තලනවා. කර කියාගන්න දෙයක් නැහැ වාගෙට මැරිලා හිටම ඉති පැනලා යනවා. පාර හොදට වැදුනා නම් මතක හිටින්න. ගොයන් තියෙන පැත්තක යන්නේ නැහැ ඊට පස්සේ. මේ ගොයන් හැදිච්ච කිත තමයි විවාහ ජීවිතේ. බනහලා හිටන් තව මේ මේ කාම ආසාව අත්හැරෙමු නැති හරක තමයි අපි හරි ගොනාට මාගලේ නැහැ. දහම් අවබෝධ කරපු එක තව ඉවර කරේ නැහැ. තව ගොංකම ඇරිලා නැහැ. ඉතින් මොකද කරන්නේ? පංචකාම ආස්වාදී කාම ආස්වාද විඳින්න අර කාමක ඊතර වහිනවා විවාහයක් වෙන්න හිතනවා බැසල්ලා පස්සේ කවදාවත් අනිත්‍යයි දුක්ඛයි අනත්තයි කියලා නම් තීරණය කරපු එකට නිත්‍යයි සුඛයි අත්‍යයි කියන දෘෂ්ටි සහගත ලෝකෙකින් ඉඩ හම්බ වෙන්නේ මාර පාක්ෂිකව තලනවා හිතා ඉන්න සුන්දර කාම ලෝකේ කවදාවත් ඔහුට ගෙවන්න නම් හම්බ වෙන්නේ නැහැ සුන්දරව මොකද ධම්මෝහවේ රකිති ධම්මචාරී කියලා හිතාගෙන සුන්දර ලෝකයක්ම අවලලා දෙනවා නෙමෙයි. ආයි මේ ජීවිතේ එපා වින්න කාම ජීවිතේ එපා වින්න හොඳ දඬුවම් ටිකක් හම්බ වෙනවා. අපොච්චියේ වෙච්ච වැඩි කී කී කාට කියන්නද කී කී ඉඳලා. ඉතින් ඕකෙන් අහකට වයින්නවා. මරි මරණින් හරි ඉතින් බේරලා යනවා. ඊළඟ අත්බැවි ඉපදිලා හරි. ආයි අර කමතක වෙනවා. හැබැයි පොඩ්ඩක් මතකයි බයක් තියෙනවා ඒ වුණත් ඉංගර කාම ලෝකේ මතක් කියලා ආයෙ සැරයක් මොනවද අරියා කිව්වා මෙයා කිව්වා ඔක්කොම කිව්වා කියලා කවුරු කිව්වා කියලා හරි වහිනවා කේතර කණ්ඩ අනිත්‍ය දුක්ඛ අනත්තත් මතකයි අසාර ලෝකේ අසාරයි මොනවල් අල්ලලා කියලා තේරෙනවා ඒක නිසා කවදාවත් නිත්‍යයි සුඛයි අත්තයි කියන මායාවගේ පැත්තට යන්නෙත් නැහැ යන්නත් බෑ මායාවගේ පැත්තෙන් ඉඳ දළුවෙමින් බේරෙන්නත් බෑ මේ අවබෝධය ලබා ගත ගන්න කවදා පෞල් කණ්ඩ බෑ සැනසීමේ අනි කෙවුන්ට වගේ දෙන්නේ නැහැ ඊට වදිනවා පහරවල් ටිකක් ආයි මරු පහරවල් වෙච්ච දේක හැටි අනිච්චයි අනේ අනිච්චං කිය කියාම ඉඳලා ඉඳලා එක මැරිලා යනවා එක ඇරිලා යනවා මොකක් හරි වෙනවා වෙච්ච දෙයක් කිය මට නම් එපා ජාති ජාති දෙපෝ විපෝ කිය කිය ආයි තිනවට මැරිලා ගින් හරි අමතක වෙනවා ආයිත් වතාවක යනවා කේත දෙයක් අහම ඉන්න බැරි වාගේ ආයෙත්ින් තරුණ කාලයක් ඇවිදilla ආයි යනවා විවාහයට ඒ අවසානයේ හම්බ වෙනවා ඇති වෙන්න අල්ලා බැඳගෙන ගැහුවා වාගේ හම්බ වෙනවා අමතක නොවන පාඩම් ටිකක් ඊට පස්සේ නම් අම්මා කිව්වා තියා දෙයයන් නැසියා ඉදින් කිව්වා කිව්වත් ආයි නම් මට එපා මේන් එහාට ආයි ජීවිතෙත් එපා කාම ලෝකෙ මෙපා කියලා හත්තල්ලා දානවා ඉතින් මේක මේ ආර්ය මාර්ගයේ වැඩිම ඉතින් මේකට මොන උපදෙස්ද උපදේ තීරම කක් සුද්ධ කරන්නද? ඒ සිද්ධාන්තය ඕක නිසා ඕක බලාපොරොත්තු වෙන පවුල් කණ්ඩලා බැදිලා.
ඉතින් අනිකට නම් මොකුත් නෑ ඌ hina වෙවි ඉන්නවා මට තමයි මේ මට තමයි උනේ අනේ ඔච්ච දෙයක් කීක ඉතින් පස්සේ ලත වෙන බෞද්ධය අනිච්චන් දුක්ඛං නැත්තන් නම් මොන නිච්චන්ද කියලා අරුන් ගහනවා තොපි වෙන අපිත් එක්ක සම්බන්ධෙන්ද මේවා අපේ රෝගේ බඩු තොපි නෝයිද මෙහෙ ආයිතිය තොපි ඵලයව නිදහස් වෙන්න කියලා ඒ පැත්තේ ගිය බුදුහාමුදුරගෙන ඵලයව ඔතන තමයි එන්නේ හැබැයි ජරා මරණ ශෝක පරිදේව දුක දොමන සුපායාසයන්ගේ නිදහස් වෙන පැත්ත ඒතං සන්තං ඒතං පරිතං කියලා ප්‍රතිඵල දෙයක් දාලා දකින්නෝ එදා දකින්න ගා කල් යනවා ඉතින් කල් යනකම් හැබැයි ආපහු නම් යන්නේ නැහැ යන්න ඉඩ හම්බෙන්නේ නැහැ මාර්ග වාසිකයින් කියන ඉතින් කමක් නැහැ මං ඒකයි කියන්නේ කවුරු හරි ඇහුවොත් එහෙම අපි විවාහ වෙන්නද කියලා වෙන්න වෙන්න කොච්චර හොඳද මොකද විරාම කාලා වරෙල්ලා කො එපා කියන්න හොඳ නැහැ එපා කියලා වැඩකුත් නැහැ ඒ අධ්‍යක්ීම ලබන්න මතුවෙන එපා වෙන්න අනුන්ගේ අධ්‍යක්ීම කාටවත් හම්බෙන්නේ නැහැ තමන්ගේ අධ්‍යක්ීම තමන්ට ලැබෙන්න ඕන එහෙම තමයි ප්‍රගුණ වෙන්නේ ඉතින් ඒ නිසා විවාහ වෙන්න විඳින්න සුව සම්පත්තිය හොයන්න අනිත්‍ය දුක නැතුලගේ තියනවාද කියලා වලල විමර්ශනය කරන්න ලැබෙන තීරණයට වහින්න ඕම ඕම ගිහිලා ඉතත් සත්‍ය තීරණේ පිටයි නොසෙල්ලි යම් දවසක එදාට ආයි කාම ලෝකයේත් එක්ක සම්බන්ධයෙන් සහ මුලින් දාසින් දවසක් එයි